ඔන්න Intel ෆෑන්ස්ලට ගෙනාවා සුපිරිම ගේමින් PC එකක්. MD Computers, Sri Lanka's #1 computer solutions. Hello, ඉතින් කොහමද? ඔන්න ඔයාලා ආදරෙන් පිළිගන්නවා MD Computers වෙතින් අරන් එන අපේ SLPC channel එකේ තවත් සුපිරිම PC build එකක් එක්ක. ඉතින් ඔයාලව ආදරෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ අරන් එන යාළුවනේ ඔන්න තාමත් Intel fansලා ගොඩක් ආසාවෙන් බලන් ඉන්න වීඩියෝ එකක්. ඉතින් AMD තමයි ඉතින් ගොඩක් මාකට් එකේ මේ වෙලාවේ මේ වෙනකොට 2025 මැයි වෙනකොටත් බලය තහවුරු කරගෙන තියෙන්නේ. ඉතින් ලොකු ප්‍රොසෙස් ප්‍රමාණයක් එයාලගේ තියෙනවා. එයාලගේ ප්‍රොසෙස් රේන්ජ් එකේ. ඉතින් නමුත් Intel වලට ආදරය කරන අයටත් ඔන්න ගෙනාවා performance හොඳට තියෙන ගේමින් බිල්ඩ් එකක්. ඉතින් මේකද අපි යූස් කරන්නේ මෙන්න මේ i5 12 gen processor එක. ඉතින් මේක සාමාන්‍යයෙන් Ryzen 5 5600X එකට වඩා performance කරනවා. සමහර අවස්ථාවලදී ඒ හා සමානව යන්නේ. සමහර අවස්ථාවල ඊට වඩා performance කරනවා. ඉතින් අර මම එහෙම කිව්වේ සමහර කට්ටිය අහනවනේ මේක AMD ලගේ මොන processor එකට සමාන කරන්න පුළුවන් කියලා. ඒකයි මම එහෙම කියලා පටන් ගත්තේ. ඉතින් මේ වීඩියෝ එක අරන් එන්න මොහොතකට කලින් තමයි GTA 6 එකේ දෙවෙනි ට්‍රේලර් එක රිලීස් වුණේ. ඉතින් මේ හරි ආතල් එකේ තමයි මේ කට්ටිය හිටියේ මේ වීඩියෝ එකත් බලලා. ඉතින් ඔන්න ඒකත් බලලා ලයිව් රියැක්ෂන් එකක් කළා තමයි ඔන්න මේ PC build එක අරන් එන්නේ. ඉතින් මේකෙන් රෑ වුණා. දැන් රෑ 9 ඒ වෙලාව මේ හරි මාතල්. ඉතින් මේ build එක i5 12400 graphics include වෙන processor එක. ඒ වගේම මේක without box වෙන processor එක. මම ඔයාලට මේක කලින් කියලා ඇති. ඉතින් මේකට 1 year warranty තමයි හම්බෙන්නේ. මේව ලංකාවේ ඕනම shop එකක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේකදී අර වෙලා තියෙන warranty කාලය අඩුයි. ඒ වගේම without box එතකොට පොඩි ගාණක් අඩු වෙනවා. ඉතින් මේක 39500න් ඔයාලට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 4000 කියන්නේ i5 12400F එක කියන්නේ toy ගාණ. ඉතින් මේක on-board graphics include වෙන processor. ඉතින් ඔයාලට graphic card එකේ මොන ප්‍රශ්නයක් ආපු දවසක PC එක on එකේ තියාගන්න පුළුවන්. මොකද F එකේදී graphic card නැතුව PC එක on කරන්නවත් බෑ. ඉතින් ඒ නිසා තමයි මේ processor use කරලා ඔන්න මේ build එක අපි හදන්නේ. ඉතින් මෙතනදී මේ processor එක සහ graphic card එක හැරෙන්න අනිකුත් සියලුම parts brand new තමයි මේ PC එකට යන්නේ. ඉතින් මේක full build එකක්. කියන්නේ keyboard mouse නැතුව මෙන්න මේ setup එකත් එක්ක තමයි යන්නේ PC එක සහ monitor එක. ඉතින් මේකට Kurui brand එකේ monitor එකකුත් අපි use කරනවා. අපි ඉස්සරහට කතා කරගෙන යමු. ඉතින් i5 12400 graphic include වෙන processor එක cores 6ක් වගේම threads 12ක් include වෙන සාමාන්‍යයෙන් editing වගේම gaming live streaming වලට හොඳ effect එකක් ගන්න පුළුවන් processor එකක් ඔයාලට මේ processor එකෙන් power performance එක ලැබෙනවා. ඉතින් මේකට cool කරන්න අපි use කරනවා මෙන්න මේ PC Cooler brand එකේ R4000 CPU යා CPU cooler එක. සාමාන්‍යයෙන් හොඳ copper compound එකක් තියෙන එයා cooler එකක්. ඉතින් මේක අපි මේ build එකට use කරනවා හොඳටම ප්‍රමාණවත්. මේ motherboard එක විදිහට අපි use කරන්නේ මෙන්න මේ MSI Pro series එකේ MSI Pro H610ME DDR4 version එක. ඉතින් ඔයාලට budget තියෙනවා නම් 760 කට වගේ යන DDR5 කරගන්න. ඒතකොට RAM මෙහෙම වෙනස් කරන්න වෙනවා DDR5 වලට. මෙතනදී අපි DDR4 මේ basic motherboard එක use කරනවා M.2 slot එකක්, RAM slot දෙකක්, SATA port 4ක් එන basic option motherboard එකට. ඊළඟට මේක RAM විදියට අපි මේ A data මට RAM එකට මෙතනදී
මේ වෙන්න බෑ යාළුවනේ මෙන්න මේ හරියනේ ඇත්තේ මේ තියෙන එක කරන් පෙන්නන්න මේ RGB RAM තමයි ඔන්න යූස් කරන්නේ RGB කියන රීස්ටරික් පැත්තට ගොඩක් කට්ටිය කැමති හින්දා ඉතින් මෙතනදී අපි ADATA XPG 8GB 3200 RAM දෙකක් යූස් කරනවා totally 16GB වෙන්න ඊළඟට මේ graphic card එක ගැන විශේෂයෙන් කියන්න ඕනේ මේක මේ දැන් උස්සන් ආවේ ඔයාලට මතකද මම කාලට කලින් community post එකක් දැම්මා MD එකෙන් ඔන්න RTX 2060 Asus card එක 1 year warranty එකක් ගන්න පුළුවන් කියලා අර refurbished cards ඉතින් ඔන්න ඒවා ටිකක් ස්ටොක් ඉවරලා තිබුණේ මාසයක් විතර ඔන්න අද ආවා ඉතින් ආපු ගමන් ස්ටොක් එකෙන් ඒ වෙලෙම උස්සගෙන ආව ස්ටුඩියෝට මම කාඩ් එක මේ බිල්ඩ් එකට මේ ඔයාලගේ අතටපත් වෙද්දී ක්ලීන් කරලා තර්මල් අප්ඩේට් එක තර්මල් දාලා එහෙම තමයි මේ වෙන්නේ අර ඔයාලට අතට ලැබෙන්නේ ඔන්න ඒ වෙලෙම කාඩ් එක උස්සන් ආවා මොකද නැත්තම් මේවා චෙක් අප් කරන්න ටෙක්නිකල්ට අරන් ගියාම මට ගන්න බැහැ ඊට පස්සේ මොකද යාළුවා ස්ටිකර් එක ගහනකල් ඒ ස්ටිකර් ගහලා ඒක කම්ප්ලීට් කරනකල් මට ගන්න විදියක් නැහැ නැත්තම් ඔන්න අරන් ආව බඩු ඉතින් මේ තියෙන්නේ RTX 2060 Asus graphic card එකක් ඉතින් මේකේ 3 month warranty තියෙන එක ඔයාලට 68න් වගේ ගන්න පුළුවන් ඉතින් මේක රුපියල් 3500ක් වගේ වැඩි වෙන්නේ මේක රුපියල් 71500යි හැබැයි 1 year warranty එකක් තියෙනවා ඒ නිසා ඔයාලට බය නැතුව ගන්න පුළුවන් කාඩ් එකක් මේ කාඩ් එක ඉතින් ඔන්න මම මේ බිල්ඩ් එකට මේ කාඩ් එක යූස් කරනවා. ඉතින් Asus වල best quality කාඩ් එකක් RTX 2060 version එකේ 6GB version එකේ. ඉතින් ඊළඟට මේක power up කරන්න මෙන්න මේ Gamedia Aura GT650 watt power supply එක අපි යූස් කරනවා. ඉතින් මේ වගේ බිල්ඩ් එකට හොඳම ප්‍රමාණවත්. ඉතින් 550 වුණත් ඇති. නමුත් අපි 650 එකක් දැම්මා future update එකකට එක්ක කියලා. මේකට 2070ක් වගේ වුණත් RX 6600 XT කාඩ් එකක් ඉස්සරහට ගහන්න ඉන්නවනම් RTX 3060 12GB කාඩ් එක 3060 Ti කාඩ් එකක් 4060 කාඩ් එකක් ඔය වගේ ගොඩක් ඔප්ෂන් වලට යන්න පුළුවන් පවර් සප්ලයි එකක් ඉතින් මේ තියෙන්නේ. ඉතින් ඊළඟට අපි මේකේ යූස් කරනවා මෙන්න මේ ස්ටෝරේජ් විදිහට Lexa NM620 512GB NVMe SSD එකක්. ඉතින් ඔයාලට අවශ්‍ය නම් තව SATA ඔප්ෂන් එකකට යන්න පුළුවන් 1TB hard disk වගේ ඔයාලට attach කරගන්න සම්පූර්ණ නිදහස තියෙනවා. ඒ වගේම මෙන්න මේ Gamedia's Aura GC5 Elite casing එක යූස් කරනවා. මේක 14 දාලා ගොඩක් ලාභයි යාළුවනේ. හේතුව 120mm fans 4ක් include වෙනවා. fans වලට වෙනම වේදම් කරන්න ඕනේ නැහැ. ඔය 8000 9000ට casing ගත්තාම සමහර වෙලාවට fans නැහැ. ඒතකොට fans 4ක් දාගන්න මේ ගාන යනවා. ඔයාලා 6000ක් විතර යනවා. ඉතින් මේකේ මේ option එකම තියෙනවා කලර් මාරු කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ options ගොඩක් තියෙනවා දැන්. 120mm fans 4ක් නිකන් ගැහුවොත් එහෙම ඔයාලට control එකක් හම්බෙන්නේ නැහැ. control එක වෙනම ගන්න ඕනේ. එහෙම නැත්නම් fan kit එකක් ගන්න ඕනේ. ඉතින් ඒ option උත් ඔක්කොම තියෙනවා මේකේ. ඉතින් රුපියල් 14000ට ගොඩක් ලාභයි මේ කේසින් එක. ඊළඟට ඔන්න මේකේ මොනිටර් එක විදිහට Kurui brand එකේ 100Hz sRGB 90% ආගයක් ඔයාලට ලබා දෙන full HD මොනිටර් එකක් 1080p full HD මොනිටර් එකක් 20 inch ඔන්න හම්බ වෙනවා. මේකේ 100Hz මොනිටර් එකක්. ඉතින් අර මේ Kurui brand එක ලංකාවට හඳුන්වා දෙන අවධියේදී පොඩි ඔප්ෂන් එකක් තිබ්බා keyboard mouse pack එකක් මේකට හම්බ වෙනවා. දැන් මේ pack එක එන්නේ නැහැ. ඒක ඔයාලට හොයලා බලන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය ප්‍රොමෝෂන් කාලයක් විතරයි ඒක හම්බුනේ. ඉතින් මේ මොනිටරේ අපි යූස් කරනවා මේකට. ඉතින් මේක හොඳ ඔප්ෂන් එකක් මේ වගේ බිල්ඩ් එකකට. සාමාන්‍යයෙන් RTX 2060 එකට 100Hz වගේ සාමාන්‍යයෙන් අලුත් ගේම්ස් නම් ප්‍රමාණවත්. ඉතින් ඒ නිසා මේ මොනිටරේ අපි මේ බිල්ඩ් එකට දානවා. ඉතින් මේ සම්පූර්ණ කොස්ට් එක 2,30,000ක් වගේ තමයි යන්නේ. සාමාන්‍යයෙන් ඒ වගේ ගානකට ඔයාලට හොඳ ඔප්ෂන්ස් තියෙන බිල්ඩ් එකක්. ඉතින් ඔයාලට අවශ්‍ය නම් ග්‍රැෆික් කාඩ් එකකට යන්න තව RX 6600 යන්න පුළුවන්. ඉතින් ඒක 3 month තමයි warranty. නැත්තම් 3060 වගේ කාඩ් එක ගන්න පුළුවන්. ඕන ග්‍රැෆික් කාඩ් එකක් මේකට දාගන්න පුළුවන්. right? ඒක ඔය කැමති අපි ගේම් ප්ලේ එකක් හිම අරගෙන බලමු මේක assemble කරලා. My head in my hands, listen up, says my teacher. In front of the class, he says if you're not a believer, views, that's on you. Better shape up and pay your dues. Of my views, that's on you. I'll be on a flight soon to the end. I sing you. Gotta know all this propaganda. How do you do? Better get it like my own medicine for you. Never gonna make them think I'll stay on my
soon remember. Ooh, I'll be in a fleeting till the end. I'm singing. Ooh, drowning all of this propaganda. How do you do? For all the things that I've said, pushing me closer to the edge. Hand back, John, I let loose. Don't mind if I do. For all the things that I've said, pushing me closer to the edge. Hand back, John, I let loose. Don't mind if I do. Way up the rain over there. normal reels ඇත්තම නක්කාරනේ අයි විසින් ෆෝන් කරන්නේ නෑ නෑ ඔය නේද හත් ස්ක්‍රීන් වල හැට තමයි නෑ නේ පේනද ස්ක්‍රීන් එකේ දෙයට පේනවද? පේන්නේ නැහැ